MN82 S model එක. ඔන්න කට්ටිය ඉල්ල ඉල්ල හිටිය අයිටම් එකක් අලුතෙන් ඇවිල්ලා තියෙනවා. MN82 S එක. මේ බ්ලැක් එක, ඒක බ්ලැක් එක ඇෂ් එකේ කලර්ස් දෙකම තියෙනවා. බොක්සස් දෙක ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ස්ටොක්, අපේ ස්ටොක් එන ස්ටොක් එක සාමාන්‍යයෙන් සතියයි එකමාරයි ස්ටොක් තියෙන්නේ. මේ පාරත් ඇවිල්ලා තියෙන බොක්සස් දෙකයි ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ කෑලි 24යි. ඉක්මනට ඕඩර් එකක් දාන්න මේක රුපියල් 20000ක් වෙන්නේ. අපි මේ අයිටම් එකත් පෙන්නන්නම් එළියට අරගෙන. බොක්ස් දෙකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. බොක්ස් දෙකක් කියන්නේ කෑලි 24යි තියෙන්නේ. ඔයාලට ගන්න පුළුවන් මේ කලර්ස් දෙකක් එනවා. මේ බ්ලැක් කලර් එකයි ඇෂ් කලර් එකයි කලර්ස් දෙකෙන් එනවා. ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඇෂ් කලර් එක, මේ බ්ලැක් කලර් එක. MN82 S model එක. MN82 එකත් ගන්න පුළුවන්. අපේ MN82 එක නම් 16500ක් වෙන්නේ. මේක 20000ක් වෙන්නේ MN82 S එක. මොකද ප්‍රයිසස් ඔක්කොම හැම එක අයිටම් එකෙන් ප්‍රයිසස් වැඩි වෙගෙන ඉන්නේ. තාම අපේ නෝමල් ප්‍රයිස්ම තමයි යන්නේ 20000 ප්‍රයිස් එක. ඔයාලට ගන්න පුළුවන්. 1006 එක අපේ 31000ක් තමයි තාම ප්‍රයිස් එක යන්නේ. 31000 ප්‍රයිස් එක කියන්නේ පොඩි ස්ටොක් එකක් දැන් තියෙන්නේ. මතකයි මේ වටේම පුරවලා තිබ්බ ස්ටොක් එක. දැන් මේ වගේ කෑලි 12ක් 15ක් වගේ තමයි තව ඉතුරු වෙලා තියෙන්නේ. ඔයාලට ගන්න පුළුවන් දවස් දෙකක් තුනක් ඕන ස්ටොක් එක ඉතුරු වෙයි ඒකේ. ඔයාලට මේක ගන්න පුළුවන්. මේක 31000ක් වෙන්නේ. මේකේ ලයිට් බාස් ඇවිල්ලා තියෙනවා, බැටරිස් ඇවිල්ලා තියෙනවා. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න අපි ඒ ටික පෙන්නන්නම්. MN82 එක තියෙනවා. මේක 14500යි. ඔයාලට ඩ්‍රයිව් ෂාෆ්ට් එකත් අපෙන් ගන්න පුළුවන්. 2200ක් වෙන්නේ ඩ්‍රයිව් ෂාෆ්ට් එක, ඔරිජිනල් ඩ්‍රයිව් ෂාෆ්ට් එක 2200ක් වෙන්නේ MN82 එකේ. මේක දැන් දාලා තියෙන්නේ. නැත්තම් නෝමල් එන්නේ මේ විදිහට ප්ලාස්ටික් එකෙන් තමයි, මේ විදිහට ප්ලාස්ටික් එකෙන් තමයි එන්නේ. මේ අපි අප්ඩේට් කරපු එක. මේ වගේ ගන්න පුළුවන්. ඔයාලට ගන්න පුළුවන් MN82 එකේ ඩ්‍රයිව් ෂාෆ්ට් එකක් දැන් අපෙන් ZP batteries ඇවිල්ලා තියෙනවා. කලින් ප්‍රයිස් එක තමයි 2500ක් වෙන්නේ බැටරි එක. මිලි ඇම්පියර් 8000 බැටරි එක තියෙන්නේ. ඇම්පියර් 8000 බැටරි එක තියෙන්නේ රුපියල් 2500ක් වෙන්නේ ZP battery එක. ඔයාලට ගන්න පුළුවන් ලයිට් බාස් තියෙනවා. ලයිට් බාස් නම් ප්‍රයිස් එක වැඩි වෙලා තියෙනවා. රුපියල් 3000ක් වෙන්නේ ලයිට් බාර් එකේ ප්‍රයිස් එක. ආපහු මේ බැටරි එකත් කට්ටිය අහලා තිබ්බා. අපේ ළඟ කලින් ස්ටොක් ඉවර වෙලා තිබ්බේ. මේක රුපියල් 2000ක් වෙන්නේ මේ බැටරි එක. මේක 7.4 14500 සයිස් එක. ඔයාලට ගන්න පුළුවන් මේක 2000ක් වෙන්නේ. වයර් හතර තියෙන එක ගොඩක් ජෙල් බ්ලාස්ටර් ගන්ස් වලට එන්නේ මේක. ඒක ඩ්‍රිෆ්ට් කාස් වලට වගේ එන්නේ මේ බැටරි එක. ඔයාලට ගන්න පුළුවන් අපේ ඒක 2000ක් වෙන්නේ ප්‍රයිස් එක. ලයිට් බාස් අපි අර කලින් දාපු වීඩියෝ එකකුත් තිබ්බා අපි හයි කරලා තියෙන. ගන්න පුළුවන් අපි මහරගම ෂොප් එකේ තමයි දැන් ස්ටොක් තියෙන්නේ. ඔයාලට ගන්න පුළුවන් රුපියල් 3000ක් වෙන්නේ ලයිට් බාර් එක. ඔයාලට ඕන අනිත් බැටරිස් උත් අපි ළඟ තියෙනවා. අපි අර කලින් වීඩියෝ එකක් දාලා තිබ්බා. කලින් වීඩියෝ එක බලන්න අපේ ප්‍රොෆයිල් එකේ තියෙනවා. ඒකේ තියෙනවා බැටරිස් උයි ප්‍රයිස් උයි ඒ ටික ඔක්කොම. ඒවයි ස්ටොක් දැන්ට තියෙනවා තාම ගන්න පුළුවන්. අර අපි දැන් පෙන්නුව MN82S එකේ පොඩි ස්ටොක් එකක් තියෙන කෑලි 24ක් වගේ ඉක්මනට ඕඩර් එක දාන්න අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. නැත්තම් අපේ ෂොප් තියෙන මහරගම පිළියන්දල ෂොප් එකට ඇවිල්ලා ගන්න පුළුවන්.